April 9 daily trivia එක අද මොනවා ගැන එයිද? Planets, the telescope. What was the first planet to be discovered using a telescope? ටිකක් දුර තියෙන එකක් ගැන හිතලා මර්කරි වෙන්නත් බැරි කමක් නෑ, මොකද අපිට නෑ, අපි ටිකක් දුර තියෙන එකක් බලමු. නෙප්චූන් නෑ, යුරේනස්. හිතපු විදිය හරි, තෝරගත්ත එක විතරක් වැරදි. What is the Shaolin Monastery established known for its popular culture? Kung Fu නේ. David Quinn master. Which African country? Abyssinia කියලා කලින් කියන්නේ ඉතියෝපියාවට. Song of Plastic Line Aerosmith. Aerosmith ගේ එකක් මම දන්න එකක් Crazy. අනික් අයගේ ඇත්තටම ඒක තියෙනවද කියලා දන්නෙත් නෑ. නමුත් Aerosmith ගේ Crazy කියන එක දන්නවා. Who was Alexander the Great's tutor? Aristotle. A.A. Diogenes ලා ඒ කාලේ හිටියද දන්නේ නෑ. නමුත් Aristotle. Not in the so-called 27 club. 27 club කියලා කියන්නේ මේ හැමෝම නැති වෙන්නේ අවුරුදු 27 දී. එතකොට Kurt Cobain, Jimi Hendrix, Janis Joplin ඔක්කොම නැති වෙන්නේ 27. John Lennon ඊට පස්සේ. John Lennon මං හිතන්නේ 50 40 හෝ 50 ගණන් වල. නමුත් මේ තුන් දෙනාම අවුරුදු 27 දී 27 club. දන්න එකක්. අපේ භාෂාව ඒ කියන්නේ අපි දන්න විදියට නම් සිද්ධාර්ථ ගෞතම. සමහරකට අනික් මහායාන ඒවයේ තියෙන වෙන නමක් තියෙනවද දන්නේ නෑ. නමුත් අපි දන්න ථේරවාදය අනුව මේ අපි ඉන්නේ සිද්ධාර්ථ ගෞතම කාලේ. Who lost? The Machinist. Christian Bale. ඒ කියන්නේ ෆේමස් මං හිතන්නේ මොකද එයා ඊට පස්සේ අනිත් පැත්ත තව මොකක් හරි ෆිල්ම් එකකට හොඳට මහත් වෙනවා, හරි හොඳට බැට්මෑන් එකට ඒ මම මතකයි මීම්ස් වගයක් තියෙනවා. 9. What common song was under copyright until 2015 with a corporate owner demanding, oh, ලාව මතකයක් තියෙනවා. නමුත් ඒක හරිද දන්නේ නෑ. Happy birthday කොහේ හරි කියවලා තියෙනවා මේක happy birthday එක US royalty කවුරු හරි royalty එකක් තිබ්බා කියලා. ආයි කියවලා බලන්න ඕනේ ඒක. 10 How much steel? මේ දවස්වල ෆේමස්ම එකක්. ඇමරිකාවයි චීනෙයි. Produce at least 12 වෙන්න ඕන. ඇමරිකාවේ චීනයේ මේ දවස්වල සෑහෙන දෙනවා තෝරු මෝරු හැප්පෙනවා. අපි මේ පොඩි හාල් මැස්සෝ තමයි ඉතින් යන්නේ. හරි. බෙස්කෝ. අපි අප්‍රේල් 10 කින් ආයෙ හම්බෙමු.